සමාජමාවේ මත පදනම් වුණු ප්‍රචණ්ඩත්වය පිළිබඳව කතා බහ කරන තවත් වැඩසටහනක් ආරම්භ කරන්න මේ සූදානම් වෙන්නේ. අපිත් එක්ක ඉන්නවා දිල්. ඉතින් එයාට ගොඩක් දේවල් කියන්න තියෙනවා මේ කතන්දරේ ගැන. මුලින්ම අපි සාමාන්‍යයෙන් පොදුවේ අහන විදිහට මේ සමාජභාවයේ මත පදනම් වුණු ප්‍රචණ්ඩත්වය කියන එක එයා කොහොමද තේරුම් අරගෙන තියෙන්නේ? අන්න ඒක පොඩ්ඩක් අපි අහලා බලමු. සමාජභාවයේ මත පදනම් වූ ප්‍රචණ්ඩත්වය මම සමාජයෙන්ම තමයි. මොකද මම වෙළඳ කලාපයේ අවට තමයි හැමතිස්සෙම මම දකින්නේ. මගේ නිවසින් නෙමෙයි. මගේ ගොඩාක් නෑද හිත මිත්‍රාදීන්ගේ නිවෙස්වල නේවාසික ළමයි ඉන්නවා. ඒගොල්ලන් මුලින්ම ෆැමිලි නෙමෙයි. පිටින් ආවේ තනිව ජොබ්ස් වලට. ඊට පස්සේ මේ එයාලා කාලයත් එක්ක ඒ තැන් වලින් බැඳීම් ඇති කරගෙන ඊට පස්සේ දැන් සාමාන්‍ය ග්‍රාමීය මට්ටමින් ඒ පිටට යනවා. හැමතිස්සෙම පාරේ කපල් ඉන්නවා. අනවශ්‍ය විදිහට අපි පුංචි කාලේ අපි දකිනවා සැර කතා බහ පාරවල් තුල හැසිරීම්. ඉතින් ඒ විදිහට තමයි මම මොකක්ද මේ ස්ත්‍රී පුරුෂ සමාජභාවය මත පදනම් වූ හිංසනය හැයි හැමතිස්සෙම මෙහෙම මේ දේවල් දකින්නේ අපි කියලා චුට්ටක් මේ ඒ ගැන කියන්නේ අවධානය යොමු කරන්න පටන් ගත්තේ. ඊට පස්සේ කොහොමටත් මම ආඩම්බරෙන් කියනවා මගේ ගැන කියනවා නම් මම මගේ පවුලේ දැක්කේ නැහැ. හැමතිස්සෙම මං ඒවත් එක්ක වැඩුණා. ඒ වැඩෙද්දී මම දැක්කා ගොඩක් වෙලාවට මේ නිරන්තරයෙන්ම මම අපේ මේ පුරුෂාධිපත්‍යයේ තියෙන සමාජයක අපි ඉන්නේ කියලා දැන අඳුන ගන්නත් කලින් ඉඳන්ම මට ඒක වැටහිලා තිබ්බා. හැමතිස්සෙම කාන්තාව කියන කෙනා ගොඩක් වෙලාවට යටපත් වෙනවා. තව කෙනෙක්ගේ රූකඩයක් බවට පත් වෙනවා. ඒක ටික ලොකු වෙනකොට මේ වැඩිහිටි වියට එනකොට මට අවබෝධයක් එනකොට ඒක මම කොහොම හරි අත්දැකීමෙන් විඳින්න පටන් ගත්තා. ආදරයක් කියන එක සම්බන්ධයේදී දැන් මට තියෙන පුරුෂ ලිංගික ආකර්ෂණයක්. ඒ නිසා මම මගේ නිසි වයසට ආවහම මට ඒ ආදරය ඇති වුණාම හැමතිස්සෙම මම පාලනයට ලක් වුණා. ඒ ලක් වෙනකොට මම හිතුවේ ඒක ආදරේනේ. ඒක මට ඒක ප්‍රචණ්ඩත්වය හෝ මොකක් හරි කියලා තේරුන්නේ නැහැ. මං හිතන්නේ ආදරේ හින්දානේ පරිස්සම් කරන්න හදන්නේ. ආදරේ හින්දානේ මෙහෙම නීති රීති දාන්නේ. ඒ වගේ හැඟීමකින් තමයි මම ඒ දිහා බැලුවේ. හැබැයි ඉතින් ඊට පස්සේ මට මේ කාලයත් එක්ක මගේ දරුවා මගේ පුතා හම්බ වුණාට පස්සේ මට තේරුණා මේක ආදරේ නම් අපේ සතුට තමයි ආදරේ වෙන්න ඕන. මේ නීති රීති දාලා මට අවශ්‍ය විදිහේ ජොබ් එකක් කරන්න උවමනාව කියන්නේ අවශ්‍යතාවය තිබ්බත් මට දුන්නේ නැහැ. අධ්‍යාපනයේ දිගට කරගෙන යන්න උවමනාව තිබ්බත් මට ලැබුණේ නැහැ අවස්ථාව. ඉතින් ඒ හැම පැත්තකින්ම මගේ අනාගතය හිර කරලා දාලා ඊට පස්සේ මට තව කෙනෙක්ගේ උදව් ඕනි මෙතනින් එහාට කියන තත්ත්වයේදී මාව අත්හැරුණා. මට හැමතිස්සෙම මේ මගේ දරුවගේ හිනාව වෙනුවෙන් මට තනියෙන් මහන්සි වෙන්න සිද්ධ වෙන තත්ත්වයක් ආවා. එතකොට මට ක්‍රමක්‍රමයෙන් අවබෝධ වුණා මේක මේ විය යුතු දෙයක් නෙවෙයි. මේක මේ අපේ සමාජයේ තියෙන මේ වැරැද්දක් මේ එහෙම කියලා. ඉතින් මම මගේ පැත්තෙන් නම් දකිනවා කොහොම හරි මගේ මහත්මයා මගේ ස්වාමි පුරුෂයාගේ අම්මා අපේ රටේ සාමාන්‍යයෙන් අර ආගම දහමත් එක්ක එනවනේ ගොඩක් සමහර වෙලාවට පුරුෂයාට ගොඩක් තැන දීලා ජීවත් වෙන විදිහේ එයාට වැඳ නමස්කාර කරන එයාගේ නීති රීති වලට අනුව ජීවත් වෙන එක ඒ තමයි කාන්තාවකගේ ජීවිතය කියලා. අන්න ඒ වගේ ආගමක ඉතින් එයාට එයාගේ පෞල් පරිසරයෙන් ලැබිලා තියෙන හැමතිස්සෙම මේ අම්මා හිස නමාගෙන අර මේ තාත්තගේ කකුල් දෙක පවා වන්දනාමාන කරගෙන ඉන්න වගේ ආభాෂයක් නිසා එයා හැමතිස්සෙම බලාපොරොත්තු වෙලා තිබ්බ මගෙනුත් ඒක. ඉතින් ඒක තමයි ගොඩක්ම හේතු වුණේ මට පෞද්ගලිකව. ඊට පස්සේ මට කොහොම හරි මගේ තිබ්බ දෛවයේ මොකක් හරි වාසනාවන්තකමකට මට මේ වගේ මම සංවිධානයකට කාන්තා සංවිධානයකට බැඳුණා. එතකොට
සමහර විට පිරිමි පුද්ගලයාට දැනින්න ඇති තවදුරටත් මෙයා මට බරක් විතරයි. දැන් අර කාල සීමාවත් එක්ක ආදරය කියන එකත් ටික ගිලිහිලා යනවා. එක එක්කෙනාගේ බාහිර වටා පිටාවල මේ කියන්නේ අර ඉස්සර ජීවිතය කරගෙන හිටිය ආදරේ ඊට පස්සේ ඒක ජීවිතය කියන්නේ පුළුල් දෙයක් බවට පත් වෙනවා. ඒත් එක්කම මේ කොහොම හරි මට අවකාශ ලැබුණ කාන්තා සංවිධානයක් නේ අපි වැඩ කරන්නේ කාන්තාවෝ එක්ක කාන්තාවන්ව ශක්තිමත් කරන එක අරමුණ කාන්තා කියන තැන ඉඳලා තමයි එයාත් මට එතෙන්ට පර්මිෂන් දුන්නේ. ඊට පස්සේ කාන්තා සංවිධානය එයා මං හිතන්නේ ජීවිතේ කරගත්ත ලොකුම වැරද්ද කාන්තාවක් විදිහට මම ශක්තිමත් වුණා. මට එතන ලැබිච්ච පොයින්ට් එකක් මම කාන්තාව කියන්නේ කවුද? එයාට තියෙන ශක්තිමත්කම, එයා නීතියෙන් ආවරණය වෙන විදිහ, එයා තවදුරටත් හිංසනයට ලක් විය යුතු කෙනෙක් නෙවෙයි කියන තැන ඒ හැම දෙයක්ම මම ධාරණය කරගෙන අවශ්‍ය විදිහට මගේ ජීවිතේ කඩාකප්පල් කරගන්න නෙවෙයි මගේ ෆැමිලි එක අවශ්‍ය විදිහට ඒ තැන්වලට මම ඒක යොදාගෙන මගේ පෞල් ජීවිතය ගත කරන්න පටන් ගත්තා. ඒ අතරේ මම මගේ ගැන නෙමෙයි මගේ පරිසරය ගැන කතා කරනවා නම් කාන්තා සංවිධානයේ මට හැමතිස්සෙම ඒ සහෝදර කම්කරු සොයුරු එක්ක වැඩ කරනකොට නිතරම දැකුණු ඒගොල්ලෝ හරිම දුක්ඛිතයි. මම වගේ නැගිටලවත් ඉන්න උත්සාහ කරන්නේ නැහැ. සමහරු අර කිසිම විවාහයක් නීතියක් කිසිම පැත්තකින් නැතුව එකට ජීවත් වෙන්න පුරුදු වෙලා හිටියා. දෙමව්පියන්ගේ අවධානය නැහැ, ගමේ නෙවෙයි ඉන්නේ. ඒගොල්ලන්ට අනවශ්‍ය නිදහසක් වගේ දෙයක් තාරුණ්‍යයත් එක්ක ඇවිත් තිබ්බා. එහෙම අවස්ථාවලදී ඉතින් සාමාන්‍ය මිනිස්සිත කියන්නේ ෂණයෙන් වෙනස් වෙන දේවල්නේ. ඉතින් ඒගොල්ලන්ටත් කාලයත් එක්ක ගොඩක් වෙලාවට කාන්තාව එපා වෙනවා. ඒක මම වැඩිපුරම දැක්කේ හැමතිස්සෙම මම පිරිමියට චෝදනා කරනවා නෙවෙයි, වැඩිපුර දැක්කේ පිරිමියන්ගේ පැත්තෙන් තමයි ගිලිහෙන එක. ඉතින් එහෙම වුණාම අරයට සමාජයට මුහුණ දෙන්න පුළුවන්කමක් නැහැ. ආයි ගමේ යන්න පුළුවන්කමක් නැහැ. සමහරු භූමි තෙල් බිව්වා කාමරවල. ඒගොල්ලන්ට ලේසියෙම හොයාගන්න තියෙන දේ නිසා සමහරු ගිනි තියාගත්තා. ලොකු ප්‍රශ්න. ඊට පස්සේ මම හැමතිස්සෙම වචනෙන් හරි දැන් වුණත් මම උදාහරණයක් වශයෙන් ඊයේ දවසේ වුණත් මම වචනෙන් හරි හැමතිස්සෙම උත්සාහ කරනවා කාන්තාව කියන කෙනා ගොඩ නගන්න. මොකද මම කැමති නැහැ මගේ ජීවිතේ මම ලැබපු අත්දැකීම් මම වින්ද කාන්තාවක් විදිහට ආශ්‍රණකම් වලට තව කෙනෙක් මුහුණ දෙනවට. කොහොම හරි දැන් මගේ ජීවිතේදී අත්දැකීම් විදිහට මම ස්ත්‍රී පුරුෂ සමාජභාවය මත පදනම් වූ හිංසනය සම්බන්ධයෙන් ගොඩාක් ස්ටෝරීස් ගොඩාක් කතා මාත් එක්ක තියෙනවා. මම ඒවා අවශ්‍ය තැන්වලට යොමු කරලා තියෙනවා. මම ඒ වෙනුවෙන් ගොඩාක් විරුද්ධව කටයුතු කරනවා. හයි. ඒ කියන්නේ දැන් මේ වගේ කාරණාවක් වෙනස් කරගන්න එක ඒක මේ මුල් බැසගත්තු කාරණාවක් වෙලා තියෙන කියන එක තමයි මම හිතනවා කතා මුලදී කියන්නේ. ඒක මේක සංස්කෘතික කාරණා බවට පත් වෙලා තියෙනවා. පිරිමියා කියලා කියන්නේ එයාට මෙහෙම තියෙනවා වඳින්න ඕනේ, අර එහෙම සලකුණු ලබන්න ඕනේ පවුලක් ඇතුලේ වුණත්. අර සංස්කෘතියත් එක්ක බද්ධල. දැන් මේක ගලව ගන්න ඕනේ. ගලව ගන්න බොහොම සීරු මාරුවෙන් කටයුතු කරන්න ඕනේ. කාන්තාවන් අර සවි බල ගැන්වෙන්න ඕනේ. දැන් ඔයා සවි බල ගැන්නුණා. අකමැත්තක් නැත්තම් මම කැමති ෂෙයා කරගන්න. මොකද පවුල ඇතුළේ ඊට පස්සේ උනේ ඔයා දැන් මේ වාගේ ඔයා ශක්තිමත් වෙන්න පටන් ගත්තා, නීතිය ගැන දැනගන්න පටන් ගත්තා. මොකද්ද උනේ එතනින් එහාට ඔයත් ස්වයං පුරුෂයත්? ඔව් මම ඊට පස්සේ මේ මම දැනුවත් කියන්නේ හැමතිස්සෙම එයාට පෙන්නවා මේතන මම ඉන්නේ නැහැ. එයා බලාපොරොත්තු වෙන සිටුේෂන් එකේ මම ඉන්නේ නැහැ. මම මගේ මූල්‍යමය අතින් මං ස්ථාවර වෙන්න පටන් ගන්නකොට එයාටත් පුළුවන්කමක් තිබෙන්නේ නැහැ මාව තවත් පීඩනයට පත් කරන්න. මගේ දරුවන්ගේ හිනාව වෙනුවෙන් දැන් එයා හැමතිස්සෙම ගොඩක් වෙලාවට උත්සාහ කළේ මේ අපිව කන්ට්‍රෝල් කරලා මේ මොකක්ද අපේ ආසාවන් මගේ දරුවන්ගේ ආසාවන් විය යුතු දේ නොකර පීඩනයට පත් කළාම අපි නිශ්ශබ්ද වෙලා ඒක විඳ දරාගෙන ඉඳීවි කියන සිතුවිල්ල තමයි තිබ්බේ. ඉතින් මේ මොකක්ද කොහොම හරි මම එයාට ඒත්තු ගැන්නුවා මම මෙතන ඉන්නේ නැහැ කියලා. ඊට පස්සේ දැනගෙන හිටියා යා මේක පුළුවන්කමක් නැහැ කියලා. එතකොට මගේ ස්වාමි පුරුෂයා ඒ ක්‍රමයට කැමති නැති නිසා එයා හිමිහිට මගෙන් ගිලිහෙන්න පටන් ගත්තා.
මේ ඊට පස්සේ එයා මං හිතන්නේ එයා හිතන්නේ නැති මගෙන් නොලැබෙන දේවල් වෙන කෙනෙක්ගෙන් ගන්න පුළුවන් එහෙම කියලා ඊට පස්සේ එයා වෙන කාන්තාවකට යොමු වුණා. ඉතින් මම මුලදි කිව්වා මගේ පුතා දැන් ලොකු නිසා මේ චුට්ටක් මේක දැන් සමාජයේ කතා බහ වෙන්න පටන් ගන්නවා. අනික ඒගොල්ලන්ගේ වයස් පරතරයත් ගොඩක් වැඩි. මගේ මහත්තයාගේ වයසට වැඩි ඒ කාන්තාව ගොඩක් පරතරය අඩුයි. ඉතින් මම මුලින් කිව්වා මට මන් දන්නේ කොහොම ආපු මේ පිළිවෙලක්ද කොහොම ආපු මානසික ශක්තියක්ද කියලා මං ඒවෙන් කලබල වුණේ නැහැ. මං දෙන්නටම දෙපැත්තෙන් දැනුවත් කළා මේක තවදුරටත් හරියන්නේ නැහැ මේක විය යුතු දේ නෙවෙයි කියලා. ඊට පස්සේ මේ ඒගොල්ලෝ ඒ උනාට පිළිගත්තේ නැහැ. එහෙම දෙයක් පිළිගත්තේ නැහැ. ඊට පස්සේ මගේ පුතා කියන්න ගත්තා අම්මා ඔයාගේ ඔය තියෙන මේ අර නෝන්ජල්කම නිසා තමයි ඒගොල්ලෝ ඔයාගෙන් ඔය අනවශ්‍ය විදිහට මේ ප්‍රයෝජන ගන්නෙ. මට පාරේ බහැලා යන්න බෑ. ඔයා කතා කරන්නේ නැත්නම් මම මේක නවත්තනවා. අන්න ඒ වගේ ඉතින් දරුවා වෙනුවෙන් මට බයයි. එයා කියන්නේ අර තාරුණ්‍යයට එන විදිහේ එක්කෙනෙක් එයාගේ ආවේගශීලීකම වැඩි. ඉතින් එයා ලොකු නරක දෙයක් කරාවි කියලා ඊට පස්සේ ඉතින් මම ඒ දෙන්නට එහෙම කියලා අහන්න නැත්නම් මම පොලිස් පැමිණිල්ලකට ගියා. ඒ පැමිණිල්ලෙදිත් හැබැයි මට තියෙනවා ප්‍රශ්න කරන්න සමාජයෙන් අපි හැමතිස්සෙම කාන්තාවක් විදිහට මේ අපිට මේම තියෙනවා ළමහා කාන්තා කාර්යාංශයක් තියෙනවා මේ කාන්තාව මේ වගේ නීති වලින් සුරක්ෂිතයි කියලා කිව්වට පොලිසියේදී මට ලැබිච්ච දේ තමයි මුලදී සමත මණ්ඩලයකට යොමු වුණා. ඉතින් සමත මණ්ඩලයට යොමු වුණාම ඒ අවස්ථාවේ මට තිබ්බ ප්‍රශ්නේ මගේ ස්වාමි පුරුෂයාගේ අනියන් සම්බන්ධයේ තියෙන කාන්තාව මගේ මේ මූණ හූරලා ඉරලා මෙහෙ මැහුම් දාලා මට මේ ස්නායු වල සදාකාලික ආබාධයක් තියෙනවා මට මේවා දැනෙන්නේ නැහැ. ඉතින් මම කිව්වා මේ මමත් මගේ දරුවෝ වෙනුවෙන් ආදායම් උපයන්නේ මං වෙනුවෙන් මට වේදම් කරගන්න පුළුවන්කමක් නැති නිසා ඒ කාන්තාවනේ ඒක කළේ. එයා ඒකේ වගකීම අරගෙන මට මේකට වියදම් කරන්න. මේක මේ තත්ත්වයෙන් මට ගොඩ එන්න මට වියදම් කරන්න කියන එකට තමයි මම එතෙන්ට ගියේ. එතෙන්දී කාන්තා මම ඒ කිසිම තැනක මට කාන්තා නිලධාරිනියක් හම්බ වුණේ නැහැ. පොලිසියේදීවත් සමත මණ්ඩලයේදීවත් සමත මණ්ඩලයේ හිටියෙත් 60 පැනපු පුරුෂයෝ 3 දෙනෙක්. ඒ 3 දෙනා තමයි මට හැමතිස්සෙම හිතුණා එයාලා ජීවිතේ විඳපු අය. එයාලා අවබෝධ කරගන්නේ පිරිමියෙකුගේ සිතුම් පැතුම්. ඒ නිසා එයාලා හැමතිස්සෙම කාන්තාව යටපත් කරන විදිහේ අදහස් තමයි දරන්නේ කියලා මම ඒක එතනම ප්‍රකාශ කළා. මේ මම පැමිණිලේ පළවෙනි පාර්ශවය ඒගොල්ලෝට විරුද්ධව ඒ දෙන්න 2 සහ 3. ඊට පස්සේ මගේ ස්වාමි පුරුෂයා නැගිටලා කිව්වා මේ එයාට වියදම් කරන්න බෑ. එයා රැකියාවක් කරන්නේ නැහැ. එයාගේ හස්බන්ඩ්ුත් මේ తాවකාලික රැකියාවක් කරන්නේ. විශේෂ ආදායම් මාර්ගයක් නැහැ. මෙයාට මොකක් හරි අපහසුයක් තියෙනවා නම් ඒ වෙනුවෙන් මම වියදම් කරන්නම් කියලා. ඉතින් මගේ අවශ්‍යම කාලෙදිත් මගේ අරපු පුද්ගලයා මං කිව්වා ඉතින් ඒක මෙහෙම මෙතන පොරොන්දු වෙන්න විය යුතු දෙයක් නෙමෙයි. තාම අපේ කසාදේ වළංගු නිසා මෙයා කොහොමත් මං ගැන බලන්න ඕනේ. එහෙම බලන්නේ නැති නිසානේ ප්‍රශ්න. ඉතින් ඒ නිසා මම ඉල්ලීම කරන්නේ එයාගෙන් කියලා. එතකොට සමත මණ්ඩලයෙන් ලැබිච්ච තීන්දුව තමයි මේ ඔයා මේ දෙන්නට විරුද්ධව තමයි පැමිණිල්ල දාලා තියෙන්නේ. එතන දෙවැනියක්ගෙන් හෝ තුන්වැනියක්ගෙන් හෝ ඒ පාර්ශ්ව දෙකෙන් එක්කෙනෙක් ඉදිරිපත් වෙනවා නම් ඔයාලට සාධාරණයක් ඉෂ්ට කරන්න මේක සමතයකට පත් කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ ඉතින් මම නැගිටලා කිව්වා මට මෙතන කොච්චර වෙලා හිටියත් තව වැඩක් නැහැ තීන්දුව මේක නා. මම මෙතෙන්ට එන්නේ මට සාධාරණයක් ඉෂ්ට කරගන්න. ඒ වුණාට සාධාරණ ඉෂ්ට වෙන්නේ එයාලට. එයාගේ කෙනෙක් මට එහෙම කරන්නේ නෑනේ මේ. එයා මාත් එක්ක බැඳීමක් තියෙනවා නම් මගේ හස්බන්ඩ් එහෙම බැඳීමක් නැති නිසා තමයි ඒ මුදලින් හරි යාව නිදහස් කරලා මාව එක පැත්තකට තනි කරන්න උත්සාහ කරන්නේ. ඉතින් මම කිව්වා ඔයාලගේ මොකක් හරි සමතයකට පත් කළා කියලා ලියන්න මොනා හරි තියෙනවා නම් මට ඉක්මනට දෙන්න සයින් එක දාලා යන්න. මම මේ 1000ක් වැඩ තියේදී මම මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ කියලා මම එතෙන්ට කෙලින්ම චෝදනා කරලා මම නැගිටලා ආවා. ඉතින් තව අවස්ථාවක් තමයි මේ සමහර ප්‍රශ්නවලදී මගේ හස්බන්ඩ්ට පොලිසියෙන් එන්න කියලා කිව්වට හස්බන්ඩ් ඉදිරිපත් වෙන්නේ නැහැ. විභාග කරන්නවත් එන්නෙම නැහැ. එතකොට පොලිසියෙන්
හරි ළමා කාන්තා කාර්යාංශයෙන් හරි මට කියන්නේ පෞල් ප්‍රශ්න වලට අපිට මැදිහත් විය හැකි සීමාවක් තියෙනවා. ඒ පැත්තෙන් සාධාරණ වෙන්න ඇති. ඒ නිසා ඔයාට මේක තවදුරටත් කරගෙන යන්න බැරි නම් මේ සිවිල් අධිකරණයක නඩුවක් දාලා වෙන්න පුළුවන්, නඩත්තු ගන්න පුළුවන්. මං කොහොම හරි දැන් ඒ தත්ත්වය දැනගෙන දැන් අපි අරහෙන් මෙහෙන් ඉගෙන ගත්තට වැඩක් නැහැ නේ, ජීවිතයේ අත්දැකීම් වලින් ඉගෙන ගන්න දෙන්නේ අපිට වදින්නේ. ඉතින් ඒ தත්ත්වය දැනගෙන මම දැන් ඒක මගේ දරුවගේ මේ සාමාන්‍ය පෙළ මේ දෙසැම්බර් ලියන්න ඕන, සමහර විට චුට්ටක් එහාට යනවා. ඉතින් ඒ නිසා එයා ඒ විභාගෙ ලියලා ඉවර වෙනකම් මොකද මං ආස නැහැ මගේ පුතාගේ එහෙම වුණොත් එක ගෙදර ඉන්නේ සතියකට දවසක් හෝ දෙකක් හෝ තමයි ඇවිල්ලා අපිව බලන්නේ. එහෙම වුණාට ඒ එනකොටත් ප්‍රශ්න අරන් එයි, මගේ දරුවා ඉගෙනීමේ වැඩ කරන්න ඕන, ඒ නිසා එයාගේ මානසිකත්වය ගැන මම හිතන්න ඕන. සමහර විට එහෙම ප්‍රශ්නයක් දාලා මම වතාවක් දෙවතාවක් නෙමෙයි යන්න ඉන්න තැනක් නැතුව රෑ එළියට බහැලා තියෙන ගෙදරින් ඒ වගේ අවස්ථාවක් ආවොත් මගේ දරුවට ඊළඟ දවසේ ඉස්කෝලේ යන්න වෙන්නේ, අධ්‍යාපනයේ කඩාකප්පල් වෙනවා. ඔය හැම දෙයක්ම හිතලා මම එයාට දැනුම් දීලා තියෙනවා මේ වෙනකොට මගේ පෞද්ගලික ජීවිතයේදී මම ඔයත් එක්ක ජීවත් වෙන්නේ මගේ පුතාගේ මේ විභාගයට මුහුණ දීලා ඉවර වෙනකන් විතරයි. එතනින් එහාට මම ආස නැහැ එයා දැන් ආපහු හැරිලා ආවත් එයා අපේ හිතෙන් අත්හැරිලා ඉවරයි. ඒ නිසා මම තවදුරටත් එයා තවත් උත්සාහ කරනවා. එයා අර කසාද ලියවි නීතියක් තියෙනවා, මම තමසි මගේ ගෑණි මං කියන විදිහට ඉන්න ඕන කියලා. ඉතින් මං එතකොට මම දන්න නීතිය ඔයා මේක කසාද නීතිය කියන එක අවලංගු කරලා තියෙන නීති පොතට ගියොත් ඔයා ඒ බැඳීම නීති ඉදිරියේ පිළිගත්ත දවසේ ඉඳන්ම ඔප්පු වෙච්ච දවසේ ඉඳන්ම ඒ නිසා තවදුරටත් මේක නීතිමය තත්ත්වයක් නෑ කියන එක මම එයාට උගන්වලා මම ඉතින් රැජින වගේ දැන් ඉන්නවා. දැන් ඔබතුමගේ කතාව ඇහුවාම දැන් මේ ජෙන්ඩර් බේස් වයලන්ස් එහෙම නැත්නම් සමාජභාවය මත පදනම් වුණු ප්‍රචණ්ඩත්වය කියන එක කොච්චර සංකීර්ණ කාරණාවක්ද කියලා හිතෙනවා. දැන් අපි හිතන්නේ ඒක අපි රස්සාවක් කර තැනකින් විතරක් වෙන්න පුළුවන් දෙයක් කියලා. හැබැයි පවුල ඇතුළේ ඒක වෙන්න පුළුවන් කියන කාරණාව තමයි එතුමී කතා කරන්නේ. ඒතකොට මේක සංස්කෘතික කාරණාවක් විදිහට අපේ සංස්කෘතිය තුළට ආපු කාරණාවක් බවට පත් වෙලා තිබෙනවා. ඒතකොට මේක අපි බොහොම සීරුවෙන් මාරුවෙන් මුලින්ම මේක ගලවන්න ඕනේ කාරණාවක් වෙලා තියෙනවා. ඒකට සමාජය දැනුවත් වෙන්නට ඕනේ. ඒ සමාජය දැනුවත් වීමේ කාරණාව තමයි අපි මේ කරන්නේ. ඉතින් ඒ සඳහා එවැනි අත්දැකීම් තියෙන අයගේ කතා බහත් අපි එකතු කර ගන්නවා. දැන් ඕගලන්ට හිතනවා ඇති මේක කොච්චර සංකීර්ණද, දැන් මේක අපි ඉවත් කළ යුතු කාරණාවක් කියලා. ඔයාට පණිවිඩයක් විදිහට අපේ සමාජයට සහෘදයින්ට ඔයාගේ අත්දැකීම් හරහා යම්කිසි අදහසක් දෙන්න පුළුවන් අවසාන කරන්නේ වැඩසටහන. මන්ට පණිවිඩයක් විදිහට දෙන්න තියෙන්නේ කවුරුත් හදන්න කලින් අපි හැදෙන්න ඕන. කාන්තාවෝ විදිහට අපි ගොඩක් වෙලාවට මම දන්නේ කියන්නේ අපේම අයගෙන් තමයි ඉස්සෙල්ලාම අපි හිංසනයට ලක් වෙන්නේ. මම දන්නේ නැහැ මේ මට අත්දැකීම් නැහැ. දන්නේ නැහැ නෙමෙයි මම අහලා තිනවා මට අත්දැකීම් නැහැ පියාගෙන් සොයුරාගෙන් ලැබෙන ප්‍රචණ්ඩත්වය පිරිමි පාර්ශවයෙන්. අපි කාන්තාව විදිහට ජීවිතේ අවබෝධ කරගෙන ඉදිරියට එන්න ඕන. අපිත් සමාජයේ වගකිව යුතු කොටසක්, අපිටත් තියෙන ආඩම්බරයක්. අපි නැතුව රටක්වත් පවුලක්වත් ගියක්වත් ලෝකයක්වත් දුවන්නේ නැහැ. අපේ ආත්මාභිමානයේ කාන්තාව විදිහට අපි තියාගන්න ඕන. සමහර වෙලාවට ආදරය කියන එක නම්‍යශීලී වෙන්න පුළුවන් තව කෙනෙක්ගේ අදහසකට. ඒ වුණාට ඒක නීතියක් බවට පත් කරගෙන යටහත් මේ වහල් කෙනෙක් වෙන්න උවමනා නැහැ. ඉතින් මගේ ආදරණීය කාන්තාවෝ සොහොයුරියෝ දරුදැරියෝ දැනගෙන ජීවත් වෙන්න ඕන. පුරුෂයා ස්ත්‍රිය කියන්නේ දෙන්නම එකම දෙයක්. අපි කිව්වට පෙර ආත්මයක් තියෙනවා, පසු ආත්මයක් තියෙනවා කියලා අපිට තියෙන්නේ මේ ජීවත් වෙන කොයි වෙලේ හරි මැරිලා යන ජීවිත කාලය විතරයි. ලබන ආත්මය අපි හදාගන්නවා කියලා හිතන්නේ අපිට ලැබෙයිද නැද්ද කියන එක අපි දන්නේ. ඒ නිසා අපි සතුටෙන් ජීවත් වෙන්න ඕන. කාන්තාව මානසික නිදහස ලැබුණාම එයාට රටක් ලෝකයක් පෙරලන්න පුළුවන්. කාන්තාව කියන කෙනාගේ ගොඩක් වෙලාවට අපේ රටවල් වල කාන්තාවගේ අදහස ගන්නෙ නැති එක ප්‍රශ්නයක් වෙලා තියෙනවා කියලා මටත් හිතෙනවා. ඉතින් ඒ නිසා මම මගේ
ආදරණීය කාන්තාවන්ට මේ වයස් භේදයක් නැතුවම කියන්නේ කිසිම වෙලාවක තමාව පහත් කොට සැලකලා තමාට බෑ තමා තව කෙනෙක්ගෙන් යැපෙන්න ඕන එහෙම හිතන්නේ නැතුව මුල සිටම ස්ථාවර වෙන්න කියලා. හොඳයි. ඉතින් මේ සමාජ භාවය මත පදනම ප්‍රචණ්ඩත්වය කියන කාරණාව කාන්තාවකට පුරුෂයෙකුට LGBTIQ ප්‍රජාවට මේ ආකාරයෙන් විවිධායට වෙන්නට පුළුවන්. මේක විවිධ තැන්වල සිද්ධ වෙන්න පුළුවන්. සමාජයේ වෙන්න පුළුවන්, පවුල ඇතුලේ වෙන්න පුළුවන්, රැකියා ස්ථානයේ වෙන්න පුළුවන්, ආගමික ස්ථානයක වෙන්න පුළුවන්. මේ ඕනම තැනක මේක සිද්ධ විය හැකි. එකම දේ අපි මේක මේ විදිහට තේරුම් ගන්නවද කියන කාරණාව. ඉතින් අපි මේක තේරුම් ගන්නට අවශ්‍යයි. මේක තිත තියන්නට අවශ්‍යයි. ඒ වෙනුවෙන් තමයි අපි මේ දැනුවත් වීම කරන්නේ. එහෙමනම් නැවතත් හමු වෙමු සමුගෙන.